උණුසුම්පුවත් නැරඹීමට සියත නිවුස් subscribe කරන්න නවතම පුවත් දැමූ සැනින් එසැනින් දැනගන්න bell button එක click කරන්න ආයිබෝන් දවසේ සිදු වූ සීලම සිදුවීම් ප්‍රථමයෙන්ම රටට කියන සියත ප්‍රධාන ප්‍රවෘත්ති විකාශයයි ආරම්භ වන්නේ මම උදේෂා නිඩමෙ ගෙදර ප්‍රථමයෙන් සිරස්තල වෙතයි අවධානය රජයේ ජනතාවට දුන් සහන කල්බදු සමාගම් ලබා දුන්නාද තවත් ඛේද වාචිකයක් වළක්වා ගන්නට කුමක් කළ යුතුද රටේ අපරාධ රැල්ල වළක්වන්න විශේෂ කාර්ය බලකාය යොදා ගන්න සජිත් ගෙන් රජයට යෝජනාවක් අපරාධ මඩින්න සියලු සැලසුම් සකස් කර අවසන් ආරක්ෂක ලේකම්ගෙන් ප්‍රකාශයක් විශේෂ කාර්ය බලකා නව අනදින නිලධාරීවරයා වැඩ ආරම්භයි අගමැතිට 5000ක් තැපෙල් ඡන්දේ සලකුණු කිරීමට දින නියම කරයි හිටපු අගමැති රනිල්ගේ ප්‍රකාශය මුළුමනින්ම අසත්‍යක් සෞඛ්‍ය අමතිවරියගෙන් පිළිතුරු अनावरण නමුත් කිසිදු පාලන සමයක ඒ සම්බන්ධයෙන් දැඩි ලෙස නීතිය ක්‍රියාත්මක වීමක් දක්නට ලැබුණේ නැහැ. ඇතම් කල්බදු ආයතන ඉතා හොඳින් සිය සේවාවන් ජනතාවට ලබා දෙනවා සේම ඇතම් ආයතන විසින් ජනතාව පීඩාවට පත් කිරීමේ අවසන් ප්‍රතිඵලය බවට පත් උනේ තවත් ජීවිතයක් අද අහිමි වීමයි. කල්බදු සමාගමක සේවකයන් පිරිසක් විසින් සිදු කළ පහර දීමකින් බරපතල තුවා ලබා ජීවිතක්ෂයට පත් වූ ලංකා ස්වන් රැකියා වෘත්තිකයන්ගේ ජාතික ත්‍රිරෝද සංගමේ සභාපති සුනිල් ජයවර්ධන මහතාගේ ඝාතනයට සම්බන්ධ පුද්ගලයන් 8 දෙනෙකු අත්අඩංගුවටගෙන තිබෙනවා. අත්අඩංගුවටපත් පුද්ගලයන් ලබන 25 වෙනිදා දක්වා රක්ෂිත බන්ධනාගාරගත කිරීමටයි නුගේගොඩ මහේස්වත් අධිකරණය අද නියෝග කළේ. ලංකා ස්වයං රැකියා වෘත්තිකයන්ගේ ජාතික ත්‍රිරෝද රත සංගමේ සභාපති සුනිල් ජයවර්ධන මහතාට ඊයේ පස්වරුවේදී මෙලෙස පහර දී ඇත්තේ මිරිහාන පොලිස් වසමේ පරණ කොට්ටාව පාර මිරිහාන ප්‍රදේශයේ පිහිටි කල්බදු සමාගමක් ඉදිරිපිටදී එම කල්බදු සමාගමේ සේවකීන් පිරිසක් විසින් ඒ මහතාට පහර දෙන ආකාරය පුද්ගලයෙකු සිය ජංගම දුරකථනයෙන් මෙලෙස පටිගත කර තිබුණා. හොනේ දෙයන් දුපිචා පහරකෑමට ලක්ව බිම ඇද වැටි සිටින සුනිල් ජයවර්ධන මහතා හට එක් පුද්ගලයෙකු මුගුරකින් පහර දෙන අයුරුද මෙම වීඩියෝ පටියේ පැහැදිලිව දක්නට ලැබෙනවා. ලංකා ස්වයං රැකියා වෘත්තිකයන්ගේ ජාතික ත්‍රිරෝද රත සංගමේ සමාජිකයෙකුගේ ත්‍රිරෝද රතයක් මෙම කල්බදු සමාගම විසින් පසුගිය දිනක රැගෙන ගොස් තිබුණේ රජය විසින් වර්තමාන තත්ත්වයේ අනුව ත්‍රිරෝද රත හිමියන්ට කල්බදු සහන ලබා දී ඇති මොහොතක එම ත්‍රිරෝද රතේ මාස 3ක කල්බදු සහ ඊට අදාළ පොලිය ඇතුළු රුපියල් 35000ක මුදලක් නොගෙවීම හේතු කරගෙනයි තම සංගමේ සමාජිකයෙකුට අත් වූ මෙම ඉරණම පිළිබඳව සාකච්ඡා කිරීමට සුනිල් ජයවර්ධන මහතා සමාජිකයන් කිහිප දෙනෙකු සමග එම ලීසින් සමාගම වෙත ගොස් තිබුණා. මම ෆිනෑන්ස් කම්පැනිට ගියා. අපි ආයි මගේ නෝනයි අපපෙතුමත් එක්ක ගිහලා අපි එතන කතා කරා. ඒගොල්ලෝ ගුවා මේක මේක අපිට දෙන්න විදියක් නැහැ. අපපෙතුම මෙවයි ඕගොල්ලොන්ට මාසය දීලා දිනවනේ මේ සාඩ කාලේ. නෑ අපිට මේ අදාළ නැහැ කියලා කිව්වා. ඊපස්සේ එයා අදාළ නැහැ කවට පස්සේ අපි ජනන්ත බොද්දි ලගේ නිවසට ගියා. සෝ අතපපෙතුමාව ඇතුළට ගත්තා. ඊපස්සේ අපි ජයලම්පති ලේකම් කාර්යයට අපි ගියා. මේ ෆිනෑන්ස් කම්පැනි අයිතිකරුට දුරක අමුතුපත් දීලා इतने इन जाम लेकम इतना ऑफिस के महात्म्य कथा करा इतना कथा करा गुआ बेना एग्जिस्ट नेता
මට වාහනේ බාර දෙන ලෙසට මට එන්න කියලා. ඊට පස්සේ සභාපතිතුමා කව එන්න මම හිට උදේ මමත් එන්න 8:00 9:00 වෙනකොට අපි ගිහලා වාහනේ බාර ගමු කියලා. ඊට පස්සේ ඊයේ උදේ සභාපතිතුමා මමත් එයාගේ තවත් යාළුවෝ හිටියා. අපි තුන් දෙනාම ෆිනෑන්ස් කම්පැනි දෙට ගියා. ගියාට පස්සේ ඒගොල්ලෝ කියනවා මේ මුළු මුදලම 10400යි එකට පොලියත් එක්කව කරලා 35400ක්ද 500ක්ද කිව්වද ඒක මට දෙවන්න. ඊට පස්සේ අපි ගියා එක වාරිකයක්වත් මට කිව්වල මේක දෙන්න බැරිද කියලා. ඒත් ඒගොල්ලෝ ප්‍රතික්ෂේප කළා. ඊයේ දිනද එම කල්බදු සමාගම වෙත සුනිල් ජයවර්ධන මහතා ගොස් තිබූ අතර එම කල්බදු සමාගමේ මෙම ක්‍රියාකලාපය රජය දැනුවත් කිරීමෙන් පසු තම සංගමේ ලේකම්වරයා සමග එම ස්ථානයෙන් සුනිල් ජයවර්ධන මහතා පිටව ගොස් තිබුණා. නමුත් ඔහු පසුපස හඹ ආ එම කල්බදු සමාගමේ සේවකීන් පිරිසක් එම ආයතනය ඉදිරිපිට දීම සුනිල් ජයවර්ධන මහතාට සහ ඔහුගේ ලේකම්වරයාට පහර දී ඇති බවයි එම සංගම ඊටවස අපි කතා බහ කරලා වාහනේ දෙන්න නැගුව අපි එම ආවා එළියට. ඇහිල්ල අපි දවස නුකේ කොටා බම්බලි පිටේ ටික කැමරෙ ගිහලා මේ නගමන් ඊටපස්සේ හය හය මාරුණා. ඊටපස්සේ අපි ඒ පැත්තෙන් ආවා. මම දා වාහනේ ලොන් ආවේ සුදු මත පිටිපස්ස හිටියේ. ආපු ගමන් එතන නැවතු එකපාරට මොනවා වුණා දන්නේ නැහැ. 8-10 දෙනෙක් විතර. වට වුණා ඊටපස්සේ මාව ඇදලා යව මට ගැව්වා මෙයාත් ඇදලා යව්වා. තුන් දෙනෙක් මගේ පිටිපස්ස එළවන් ආවා. ගාන්න මම එමේ දුවල ගල්ලා බේරලා මම පාගල මර ගාලා මේ දැමෙත් තියෙන මගේ අකුකුල අතපය ඔක්කොම අතත් මේ වෙලා තියෙන්නේ. සුදු මත මේ මාව එළවන් යනකොට එයා වැටලා හිටියේ. පාර කැමට ලක්පූ සුනිල් ජයවර්ධන මහතා කළුබෝවිල ශික්ෂණ රෝහල වෙත තුලත් කිරීමෙන් අනතුරුව ජීවිතක්ෂයට පත්ව තිබෙනවා. මිය යන විට ඒ මහතා 53 වන වියෙහි පසු වූ අතර පහර දීමට සම්බන්ධ පුද්ගලයන් 8 දෙනෙකුද මිරිහාන පොලිසිය විසින් අත්අඩංගුවට ගෙන තිබෙනවා. සිද්ධියට මුල් වූ කල්බදු සමාගම අනුමත සමාගමක්ද නොවන බවයි වාර්තා වන්නේ. රජය විසින් පසුගිය දා වර්තමාන වසංගත තත්වය හේතු කරගනිමින් ත්‍රිරෝද රථ හිමියන් ඇතුළු ශේෂ්ත්‍ර ගණනාවක කල්බදු වාරික ගෙවීමට මාස 6ක සහන කාලයක් ලබා දුන්නද ඇතැම් ආයතන එය ක්‍රියාත්මක කර තිබුණේ නැහැ. එවැනි කල්බදු සමාගමක් වූ මෙම කල්බදු සමාගම මෙලෙස එම ක්‍රියාපටිපාටියට පටහැනිව ක්‍රියා කිරීම තුළින් අවසානයේදී පුද්ගලයෙකුට මෙලෙස සිය ජීවිතයෙන් වන්දි ගෙවීමට සිදු වුණා. රජය විසින් ජනතාවට සහන ලබා දීමට කොතෙක් යෝජනා ඉදිරිපත් කළත් එම සහන නිසියාකාරව ක්‍රියාත්මක වනවාද නැද්ද යන ක්‍රියාපටිපාටිය පිළිබඳවද රජය මෙන්ම වගකිව යුතු සියලු ආයතන මීට වඩා අවධානයෙන් කටයුතු කළ යුතු වනවා. ත්‍රිරෝද රථ කර්මාන්තයේ සිය ජීවනෝපාය කරගත් සුනිල් ජයවර්ධන මහතා වෘත්තීය සමිති නායකයෙකු ලෙස තම සංගමයේ තුලින් මෙවැනි වූ ප්‍රශ්න පිළිබඳව සහ ත්‍රිරෝද රථ කර්මාන්ත කරුවන්ට සිදුවන අකටයුතුකම් පිළිබඳව පවතින රජයන් සමග කතාබහ කොට ඒවාට විසඳුම් සෙවීමට මහත් දායකත්වයක් දැරූ වෘත්තීය සමිති නායකයෙක්. පසුගිය දා ලීසින් මාෆියාවට රටේ ජනතාව බිලියන සටන් පාටයද රැගෙන අත්පත්‍රිකා ජනතාව අත බෙදා දෙමින් ඇතැම් කල්බදු සමාගම් වලට එරෙහිව විරෝධතා ව්‍යාපාරයක්ද ඒ මහතා රැගෙන ගියා. සියත 7යි කාල වැඩසටහනටද අප සමග එක් වෙමින් සුනිල් ජයවර්ධන මහතා ත්‍රිරෝද රථ කර්මාන්ත කරුවන්ගේ ප්‍රශ්න පිළිබඳව සාකච්ඡා කළා. මේ වෙනකොට ත්‍රිරෝද රථ උන්තිකයා අද විශාල පීඩනයකින් සහ විශාල වේදනාවකින් තමන්ගේ රැකියාව කරගෙන යමින් පවතිනවා. මේ වේදනාවට මූලික හේතුව තමයි උන්තිකයාගේ පවුල ආරක්ෂා කරගන්න උන්තිකයාගේ දරුවව පෝෂණය කරන්න සමත්ුනේ නැහැ මේ කිසියම් වූ රජයක්. අප ඊයේ දිනේදී සියත තෙවැනි ඇස තුලින් අවධාරණය කළේද වර්තමාන ත්‍රිරෝද රථ කර්මාන්ත කරුවන්ට මුහුණ පෑමට සිදු වී ඇති බරපතල ගැටලුකාරී තත්ත්වයක් පිළිබඳවයි. තවදුරටත් මෙවැනි අමානුෂික ඝාතන ඇති නොවීමට නම් සියලු පාර්ශව නීතියට ගරු කරමින් වගකීමෙන් සහ සංවේදීව කටයුතු කිරීම අත්‍යවශ්‍ය වන බවයි අප අවධාරණය කරන්නේ. රට තුල සිදුවන අපරාධ මැඩපැවැත්වීමට ආරක්ෂකාංශ විසින් සියලුම සැලසුම් මේවට පිට සකස් කර ඇති බව ආණ්ඩුව විසින් ලබා දුන් කල්බදු සහන නිසි ලෙස ක්‍රියාත්මක නොවීම හේතුවෙන් වටිනා ජීවිත අහිමි වී ඇති බව සමගි ජනබලවේගයේ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. එමෙන්ම ඒ මහතා වැඩිදුරටත් ප්‍රකාශ කළේ රට තුල සිදුවන අපරාධ වැළැක්වීමට විශේෂ කාර්යබලකාය යොදාගත යුතු බවයි. පූර්ණ ඌදුරත් සමග රජයේ ප්‍රකාශයට පත් කරා ලීසින් සහන ලබා දෙනවායි කියලා. නමුත් ප්‍රසිද්ධියේ ප්‍රකාශ කරාට මහ පොළවේ ලීසින් සහන ක්‍රියාත්මක වුණේ නැහැ. මේ ප්‍රශ්න නිසා අද ස්වයං රැකියා වෘත්තිකින්ගේ ත්‍රිරෝද රථ සංගමයේ සුනිල් ජයවර්ධන මැතිතුමාට ජීවිතයත් අහිමි වෙලා තිබෙනවා. ඒකට ප්‍රධානතම හේතුව ලීසින් සහනය හරියාකාරව මහ පොළවේ ක්‍රියාත්මක නොවීම තුළ. සුරංගනා ලෝකයක් පෙන්වුවා ත්‍රිරෝද රථ රියදුරන්ට දේශපාලන වාසිතභාගය. මොකද සිද්ධ වෙලා තිබෙන්නේ? අද ජීවිතයක් අහිමි වෙලා තිබෙනවා.
ඒ දරුපවුල සම්පූර්ණ මනාත වෙලාද කෝ අපේ රටේ ජන සමාජයේට තියෙන ආරක්ෂා මොකද්ද ජාතික ආරක්ෂාවට මොකද්ද වෙලා තියෙන්නේ මංකොල්ලකාරින්ගේ පාතාලින්ගේ කුඩුකාරින්ගේ භීෂණයට ජන සමාජය යටත් කරවන්නට බෑ රජෙන් ඉල්ලීමක් කරනවා කරුණා කරලා විශේෂ කාර්ය බලකාය යොදවලා මේව වළක්වන්නට වහම කටයුතු කරන්න ජන සමාජය තුල මිනීමරු සංස්කෘතියකට ඉඩ දබන්නට බෑ සුනිල් ජයවර්ධන මැතිතුමාගේ ඝාතකයෝ ටික වහම නීති හැමෝටගෙන ඇවිල්ලා නිත්‍යානුකූලව දැඩි දනුවම් ලබා දෙන්න කටයුතු කරන්න රටතුල සිදුවන අපරාධ මැඩ පැවැත්වීමට ආරක්ෂකාංශ විසින් සියලුම සැලසුම් මේ වන විට සකස් කර ඇති බව ආරක්ෂක ලේකම් විශ්‍රාමික මේජර් ජෙනරල් කමල් ගුණරත්න මහතා පවසනවා. එය අද කොළඹදී පැවති උත්සවයක් අමතමේ. රට යම් කිසි ටේබල් තත්වයකට ගෙන ආපු ගමන් ඒ කියන්නේ රට ඇරපු ගමන් එනවනම් නිරෝධායන නීති කඩගල උද්ඝෝෂණය කරන්න අපි මොකද කරන්නේ? මෙච්චර අමාරුවෙන් මෙච්චර කැපවීමෙන් මහ ජනතාව බේරගන්න මෙච්චර කටයුතු කළා අදටත් ඇමරිකාවේ බලන්න මොකද වෙන්නේ ලෝකේ ලොකුම රට බලවත්ම රට අපි එහෙම වුණාද පොඩ්ඩක් ඉවසන්න බැරිද ඇමරිකාවේ කළු ජාතිකයෙක් මැරුණා කියලා අපිට පුළුවන් ද මෙහි ඉඳන් ඇමරිකානු තානාපති කාර්යාලයට ගිහිල්ලා පාඩමක් උගන්වන්න අපේ ජනතාවගේ සෞඛ්‍ය ආරක්ෂාව රිස්ක් එකකට තියලා මේ රටේ නීතියක් කියලා දෙයක් තියෙනවා උසාවියෙන් දුන්නනම් මේක තහනම් කියලා මේක කරන්න එපා කියලා ඒකට ගරු කළ යුතු උසාවිනේ ඉතින් කිව්වහම තේරුම් ගන්න නැතුව ඇවිල්ලා එහෙම හැසිරෙනකොට අල්ලලා උසාවියට දාන්න නැතුව වෙන මොනවා කරන්නද අර මොන දේ කරත් මනින මිනිස්සු මේ සමාජයේ ඉන්න ඉතින් ඒ අය තමයි ඔය විවේචනය කරන්නේ නමුත් මේ රටේ මිනිස්සුගේ ආරක්ෂාවට තමයි ඔය හැමදේම කරන්නේ ත්‍රස්තවාදී වේවා බෙදුම්වාදී වේවා කොරෝනාවාදී වේවා පාතාලිය වේවා කුඩු උදුර වේවා කප්පම් ගැනීම වේවා අපි නීති රාමුවක් තුල ශ්‍රී ලංකාවේ බලපෑතන නීති රාමුව තුල අපි මේ සියල්ලම නවත්වන්න පාලනය කරන්න අවශ්‍ය කටයුතු සම්පාදනය කරනවා විශේෂ කාර්යබලකායේ 13 වන අනදෙන නිලධාරීවරයා ලෙස නියෝජ්‍ය පොලිස් ප්‍රති නීතිශ වරුණ ජයසුන්දර මහතා අද පෙරවරුවේ සිදුවුරේ රාජකාරී ආරම්භ කළා සහකාර පොලිස් අධිකාරීවරයෙක් වශයෙන් 2001 වසරේ පොලිස් සේවයට බැඳුණු වරුණ ජයසුන්දර මහතා 2002 වසරේ සිට වසර 10ක් ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී තනතුර දක්වා විශේෂ කාර්යබලකාය තුල රාජකාරී කටයුතු කර තිබෙනවා විශේෂ කාර්ය බලකාය තුල බුද්ධි කොටාසියේ මෙහෙවමින් සිය දුර කාලය තුල කැපිපෙනෙන සේවයක් ඉටු කළ ජයසුන්දර මහතා 2018 වසරේ නියෝජ්‍ය පොලිස්පති දුරේට උසස් වීම ලැබුවා. මහනුවර ධර්මරාජ විද්‍යාලයේ කීර්තිමත් ආදි ශිෂ්‍යෙක් වන විශේෂ කාර්ය බලකායේ අභිනව අනදින නිලධාරී වරුණ ජයසුන්දර මහතා නවදිල්ලි විශ්වවිද්‍යාලයෙන් වාණිජවේදී උපාධිය හිමි කරගත් අතර ඕස්ට්‍රේලියාවේ සිඩ්නි විශ්වවිද්‍යාලයෙන් ජාත්‍යන්තර නීතිය පිළිබඳ පශ්චාත් උපාධියත් ගැටුම් නිරාකරණය පිළිබඳ පශ්චාත් උපාධියත් හිමි කර සාමාන්‍යයෙන් ලැබෙන ලිපි අතර අද අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාට අසාමාන්‍ය ලිපියක් ලැබුණා. ඒ රුපියල් 5000ක මුදලක් සමකි. අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා අතටම ලෙස සඳහන් කළ ලිපියක් ඊයේ දින අර්ලියගහ මන්දිරයට ලැබී තිබුණා. ආරක්ෂකංශ නිලධාරීන් එම ලිපිය අග්‍රාමාත්‍යවරයාගේ අතටම ගෙනවිත් බහර දුන්නා. පොළොන්නරුව දිස්ත්‍රික්කයේ මැදිරිගිරිය ජීවත් වන වයස අවුරුදු 80 වන වියෙහි පසුවන SB හේවා හැට නම් ගම් සභා සමාජිකයෙක් විසින් මෙම ලිපිය අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාට යොමු කර තිබුණා. මෙම ලිපිය විවෘත කළ විට අග්‍රාමාත්‍යවරයා දුටුවේ එම ලිපියත් සමග රුපියල් 5000ක නෝට්ටුවක් ඇති බවයි. අග්‍රාමාත්‍යවරයාටත් මෙය අදාහගත නොහැකි කරුණක් වුණා. ලිපිය සඳහන් වූ කරුණු අග්‍රාමාත්‍යවරයා විසින් කියවනු ලැබුවා. අධිකරු අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂතුමා අතටම කොරෝනා අරමුදල දායක වීම පිණිස දැන්ට මම 86 වියේ පසුවන අයකි. 86 මට ඇවිදීමට බැරිය. රෝගීව ඇඳී සිට ලියමි. ආර්ථිකය බිඳ වැටී තිබියදී ජනතාව ජීවත් කරවීමට දෙන ආධාර ක්‍රමයේ මවිතයට කරුණකි. කෙසේ වෙතත් කොරෝනා අරමුදලට මේ මාස රුපියල් 5000 බැර කරන මාධ්‍ය දායක කර ගන්නා මෙන් කාර්ණික ඉල්ලා සිටිමි. ඔබතුමා මට කළ උදව් උපකාර අමතක නොකරමි. යනු කොයි කාලේ හරි වකරි කළ ඇති. SD හේවා හැට සාම මිනිසුරු පොළොන්නරුව දිස්ත්‍රික්කයේ මැදිරිගිරිය. ඉටුපු ගම් සභා සභික. මම හිතුවා ජනාධිපතිතුමාගේ උපන්දිනයටම ගෙන්නලා මේක දෙන්න.
මොකද මේ මේක මට එව්වට මේ අයිතිය යටනේ බලන්නේ මං කියන්නේ මේ මේ රටේ මිනිසුන්ගේ මානසිකත්වය මේක ලොකු අයට නෑ ඒකයි මේකේ තියෙන අරද ලෝක සෞඛ්‍ය සංවිධානය විසින් ඇමරිකානු ඩොලර් මිලියන 230ක මුදලක් සෞඛ්‍ය අමාත්‍යාංශයට ලබා දී ඇති බවත් එම මුදලට සිදු වූයේ කුමක්ද යන්න පිළිබඳවත් හිටපු අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා ඊයේ දින සෞඛ්‍ය අමාත්‍යවරයෙකුගෙන් ප්‍රශ්න කළා ඊට පිළිතුරු ලබා දෙමින් සෞඛ්‍ය අමාත්‍යවරිය අද ප්‍රකාශ කළේ රනිල් වික්‍රමසිංහ මහතාගේ ප්‍රකාශය මුළු මනින්ම අසත්‍යක් බවයි COVID-19 රෝගී තත්ත්වයට මුළු ලෝකයටම මුහුණ දීමට සිදු වුවත් ලොව බලවත් රටවල් සහ ලෝක සෞඛ්‍ය සංවිධානය ඇතුළු විවිධ සංවිධාන ඇතම් රටවලට විවිධාකාරයේ මූල්‍යාධාර සහ භාණ්ඩ පරිත්‍යාග කිරීම අකණ්ඩව සිදු කරමින් තිබෙනවා. එලෙස ශ්‍රී ලංකාවට විදේශීය මුදල් විශාල ප්‍රමාණයක් ලැබුණු බවටත් එම මුදල් වලට කුමක්ද සිදු වූයේ යන්න පිළිබඳවත් ප්‍රශ්න කරන්නට විපක්ෂය පසුගිය දිනවල කටයුතු කළා. එෙහිදී අග්‍රාමාත්‍යවරයා සහ අමාත්‍යවරුන් ඇතුළු රජය අවධාරණය කර සිටියේ විවිධ රටවල් මූල්‍යාධාර ලබා දෙන බවට ප්‍රකාශ කළත් එම මුදල් ශ්‍රී ලංකාවට මෙතෙක් ලැබී නොමැති බවයි. මේ අතරතුර ලෝක සෞඛ්‍ය සංවිධානය විසින් ඇමරිකානු ඩොලර් මිලියන 230ක මුදලක් ලබා දී ඇති බවත් එම මුදල් විනිවිද භාවයකින් තොරව වියදම් කර ඇති බවටත් මෙවන විට විපක්ෂයෙන් චෝදනා එල්ලවනවා. ලෝක සෞඛ්‍ය සංවිධානයෙන් ඇමරිකානු ඩොලර් මිලියන 230ක්, ඒ කියන්නේ රුපියල් වලින් කිව්වොත් රුපියල් බිලියන 42.6ක් ලැබෙනවා මේ කොරෝනා තත්ත්වය පාලනය කරගන්න. නමුත් අද වෙනකන් අපි දන්නේ නැහැ සෞඛ්‍ය ඇමතිතුමිය මේ මුදල් කොහොමද පාලනය කරන්නේ, කොහොමද ක්‍රියාත්මක ක්‍රියාත්මක වෙන්නේ, මොන වගේ කාරණාවලටද මේ මුදල් ලෙදෙව්වේ කියන්නේ. මේවා රටට හෙලි කරන්න බැරි නම් වහම ඉල්ලස් වෙන්න. වහම රටට හෙලි කළ යුතුයි මේ සෞඛ්‍ය සේවාවන් සඳහා වියදම් කරපු ප්‍රමාණයන් මේ රටේ දැනගන්න ඕන. මේ ආණ්ඩුව කොරෝනා වෛරසයේ වැඩපවත්වන්න ලෝක සෞඛ්‍ය සංවිධානයේ නිර්ණායක අනුව නෙමේ කටයුතු කරන්නේ. මොකද එහෙම කරනවා නම් ඒ දත්ත රටට ඉදිරිපත් කරන්න ඕන. හිටපු අග්‍රාමාත්‍ය එක්සත් ජාතික පක්ෂ නායක රනිල් වික්‍රමසිංහ මහතාද ලෝක සෞඛ්‍ය සංවිධානයේ විසින් අමරිකානු ඩොලර් මිලියන 230ක මුදලක් ලබා දී ඇති බවත් එම මුදල් වලට කුමක්ද සිදු වූයේ යන්න පිළිබඳව විෂය බාර අමාත්‍ය පවිත්‍රා වන්නියාරච්චි මහත්මිය පිළිතුරු ලබා දිය යුතු බවටත් ප්‍රකාශ කළා. කොරෝනා වෛරසය පාලනය කරන්නට WHO සංවිධානයෙන් අපට ඩොලර් මිලියන 230ක් ලැබලා දුන්නා. අපේ මුදලෙන් කියනවා නම් රුපියල් කෝටි 4200යි. මේ මුදල් වලට මොකද උනේ කියලා මම කැමති සෞඛ්‍ය ඇමතිතුමියගෙන් අහන්න. කෙසේ වෙතත් හිටපු අග්‍රාමාත්‍යවරයා විසින් සිදු කළ මෙම ප්‍රකාශය මුළු මනින්ම අසත්‍ය ප්‍රකාශයක් බවයි සෞඛ්‍ය අමාත්‍යාංශයේ නිවේදනයක් නිකුත් කරමින් පවසන්නේ. ලෝක සෞඛ්‍ය සංවිධානය විසින් ශ්‍රී ලංකාවට ලබා දුන් බව පැවසෙන මූල්‍යමය දායකත්වයන් පිළිබඳව සවිස්තරාත්මක තොරතුරුද සෞඛ්‍ය අමාත්‍යාංශය මාධ්‍ය වෙත නිකුත් කර තිබෙනවා. මේ අතර සෞඛ්‍ය අමාත්‍ය පවිත්‍රා වන්නියාරච්චි මහත්මියද හිටපු අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතාගේ බම ප්‍රකාශය සම්බන්ධයෙන් අද මාධ්‍ය හමුවේ මෙලෙස අදහස් පළ කළා. මේ තියෙන්නේ ලෝක සෞඛ්‍ය සංවිධානයේ ශ්‍රී ලංකාවේ නේවාසික නියෝජිත වෛද්‍ය රසියා මහත්මිය විසින් මට එවන් ලද වාර්තාව. COVID-19 රෝගය මර්ධනය කිරීම සඳහා මේ වන තෙක් ලෝක සෞඛ්‍ය සංවිධානයෙන් යොදවා ඇත්තේ ඩොලර් මිලියන 1.9ක මුදලක්. තවත් ඩොලර් මිලියන 2.3ක මුදලක් ඉදිරි වර්ෂය දක්වා ලබා දීමට නියමිතව ඇති බව සඳහන් කර තියෙනවා. කෙසේ වෙතත් අපට මේ කටයුතු සඳහා ලෝක සෞඛ්‍ය සංවිධානය වෙන් කර ඇත්තේ ඩොලර් මිලියන 1.9ක මුදලක් බව මේ වාර්තාවේ සඳහන් වී තිබෙනවා. එතකොට ඩොලර් මිලියන 2ක් ලබා දුන්නම ඩොලර් මිලියන 230ක් ලබා දුන් බවට රනිල් වික්‍රමසිංහ මැතිතුමා කරන ලද ප්‍රකාශය සම්පූර්ණම අසත්‍යයි. ඩොලර් මිලියන 2ක් ලබා දුන්නම් ඒ වගේ සිය ගුණයක් අප වෙත ලබා දුන් බවත් එය වියදම් කරපු ආකාරයේ රටට පැහැදිලි කළ යුතු ආකාරයත් එතුමා සඳහන් කිරීම දෙන ලද මුදල වගේ සිය ගුණයක් වැඩි කරලා ප්‍රකාශයක් නිකුත් කිරීම ගැන මා ඒක අතකින් පුදුම වෙන්නේ නැහැ. මොකද එතුමා මේ වෙලාවේ පත් වෙලා තියෙන දේශපාලන වියවුල් තත්ත්වය නිසා මේ ලබා දුන් මුදල සිය ගුණයකින් වැඩි කරලා ප්‍රකාශ කරන්න ඇති කියලා මා විශ්වාස කරනවා. ඉදිරි මැතිවරණයේ තැපැල් චන්ද විමසීම පිළිබඳවයි දැන් තොරතුරු. ඉදිරි මහ මැතිවරණයට අදාළ තැපැල් චන්ද විමසීම ජූලි මාස 13, 14 සහ 15, 16 යන දිනවලදී පැවැත්වීමට මැතිවරණ කොමිසම තීරණය කර තිබෙනවා.
මහමෙතිවරණයට අදාළව තැපැල් ඡන්ද සලකුණු කිරීම දින 4ක් පැවැත්වෙන අතර ඊට අදාළ ඡන්දය සලකුණු කිරීමේ ක්‍රමවේදය සහ එහිදී පිළිපැදිය යුතු සෞඛ්‍ය උපදෙස් මාලාව ඉදිරියේදී නිකුත් කරන බව මෙතිවරණ කොමිෂන් සභාව ප්‍රකාශ කළා. මේ අතර මෙවර මහමෙතිවරණයේ දිගම ඡන්ද පත්‍රිකාව ගම්පහ සහ යාපනයේ දිස්ත්‍රික්ක වෙනුවෙන් මුද්‍රණය කිරීම සිදු කරන බවයි මෙතිවරණ කොමිසම සඳහන් කළේ. එම ඡන්ද පත්‍රිකාවේ දිග අඟල් 23ක් වැඩිම පළලකින් යුත් ඡන්ද පත්‍රිකාව මුද්‍රණය වන්නේ කොළඹ වන්නී මඩකලපුව සහ දිගමඬුල් යන දිස්ත්‍රික්කයන්ට වන අතර එහි පළල අඟල් 9ක් COVID-19 වෛරස් ආසාදිතයින් සිව් දෙනෙකු අද පස්වරුව වන විට හමු වී තිබෙනවා. ඒ අනුව මෙරටින් වාර්තා වන සමස්ත රෝගීන් සංඛ්‍යාව 1875 දක්වා ඉහළ ගොස් තිබෙනවා. මේ අතර COVID-19 වෛරසය සමනය වෙමින් පවතින තත්ත්වය මත සියලුම දහම් පාසල් අධිර කිහිපයක් යටතේ ආරම්භ කරන බවයි බෞද්ධ කටයුතු දෙපාර්තමේන්තුව පවසන්නේ. COVID-19 වෛරසය ආසාදනය වූ රෝගීන් දස දෙනෙකු පිළිබඳව ඊයේ දින තහවුරු වුණා. අදාළ ආසාදිතින් අතරට නාවික හමුදා සමාජිකින් 8 දිනකු ඇතුළත් අතර අනෙක් පුද්ගලින් දෙදෙනා කටාර හා මුම්බායි සිට මෙරටට පැමිණ නිරෝධායන මධ්‍යස්ථානයන්හි නිරෝධායන වෙමින් සිටි පුද්ගලින් බවයි වසංගත රෝග විද්‍යා ඒකකයේ සඳහන් කළේ. වෛරසය ආසාදිනේ වී පූර්ණ සුව ලැබූ පුද්ගලින් සංඛ්‍යාව 1150ක් වන අතර වෛද්‍ය අධීක්ෂණය යටතේ තවදුරටත් රෝහල්ගතව ප්‍රතිකාර ලබන රෝගීන් සංඛ්‍යාව 708ක්. පහුගිය දිනක වාර්තා වුණා ඉන්දියාවේදී ආසාදිත බවට පත් වුණා කියලා. ශ්‍රී ලංකාවේ කාලයක් සිටි ඉන්දියානු ජාතිකයෙක් ශ්‍රී ලංකාවේ සාරි වෙළඳාමේ සිටි ඒ පිළිබඳ ඇත්ත වශයෙන්ම නිශ්චිත කාරණා ඔහු ආසාදිත වුණාද කුමන පරීක්ෂණයද කරේ නිශ්චිතවම ශ්‍රී ලංකාවෙන් ගොස් කීපයකට පසුවද මේ ආසාදිනු වුණේ පිළිබඳව අපිට හරියටම විස්තර තවම ලැබිලා නැහැ. ඒ කෙසේ වෙතත් ශ්‍රී ලංකාව තුල අවශ්‍ය කරන පියවර ආරම්භ තියනවා. මේ අනුව 13 දෙනෙක්ගේ PCR පරීක්ෂණ කළා තියනවා. ඒ ස්පර්ශකයෙන් ලෙස සලකන්න පුළුවන් ඒ සියලු දෙනාගේ PCR පරීක්ෂණ ආසාදිත නොවන බවට තහවුරු වෙලා තියනවා. ඒ වගේම ඒ උදවිය දැනට නිරෝධායනයට පත් කළා තියනවා. මේ අතර පසුගිය 9 වනදා කොල්ලුපිටිය පොලිස් වසමේ ඇමරිකානු තානාපති කාර්යාලය අසලදී පෙරටුගාමී සමාජවාදී පක්ෂය විසින් සංවිධානය කළ උද්ඝෝෂණයක් මැඩ පැවැත්වීමට පොලිසිය කටයුතු කළ අවස්ථාවේදී එදින එහි රාජකාරිය නියුතුව සිටි කොල්ලුපිටිය පොලිස් ස්ථානාධිපතිවරයා ඇතුළු පොලිස් නිලධාරීන් 30 දෙනෙකු නිරෝධායනය සඳහා යොමු කර තිබෙනවා. ඒ අනුව අදාළ පොලිස් නිලධාරීන් 30 දෙනා අත්තිඩිය නිරෝධායන මධ්‍යස්ථානය කරා යොමු කර ඇති බවයි පොලිස් මාධ්‍ය කොට්ටාශය සඳහන් කළේ. COVID-19 රෝග වසංගතයේ සමනය වෙමින් පවතින තත්ත්වය මත බෞද්ධ දහම් පාසල්ද සෞඛ්‍ය අංශයෙන් ලබා දී ඇති උපදෙස් අනුගමනය කරමින් අධිර කීපයක් යටතේ ආරම්භ කිරීමට පසුගියදා පැවති සමස්ත ලංකා ශාසන ආරක්ෂක මණ්ඩල මහා සභා රැස්වීමේදී තීරණය කර තිබෙනවා. ඒ අනුව දහම් පාසල් අවසන හා ධර්මාචාර්ය ශ්‍රේණි සඳහා එළමෙන ජූලි මාස 12 වන දින සිට දහම් පාසල් කටයුතු ආරම්භ කරන අතර 3 සහ 10 ශ්‍රේණි දක්වා දහම් පාසල් ආරම්භ වන්නේ ජූලි මාස 26 වන දිනයි. එසේම දහම් පාසල් 1 සහ 2 ශ්‍රේණි පාසල් වල 1 සහ 2 ශ්‍රේණි ආරම්භ කිරීමෙන් පසුව එළඹෙන ඊළඟ ඉරු දින ආරම්භ කරන බවයි බෞද්ධ කටයුතු පිළිබඳ දෙපාර්තමේන්තුව පවසන්නේ. නිරෝධායන නීතිරීති අනුගමනය නොකරන උද්ඝෝෂකයින් දින 14ක කාලයක් නිරෝධායනට යොමු කිරීමට පියවර ගන්නා බව සම කැබිනට් ප්‍රකාශක අමාත්‍ය බන්තුළු ගුණවර්ධන මහතා පවසනවා. ඒ අද පැවති කැබිනට් තීරණ දැනුම් දීමේ මාධ්‍ය හමුවට සහභාගී වෙමේ. ඇමරිකා එක්සත් ජනපදයේ විසින් කළු ජාතික පුද්ගලයෙක් මරා දැමීම සම්බන්ධයෙන් ලෝක පුරා විරෝධතාවය මතුවලා තියෙනවා. සාධාරණත්වයේ අගය කරන සමස්ත ලෝක ජනතාවම මේ ක්‍රියාමාර්ගයේ හෙළා දකිනවා. අපි හැමෝම ඒගෙන කිසි ප්‍රශ්නයක් හෝ තර්කයක් නැහැ. ඒ හා සම්බන්ධිතව උද්ඝෝෂණයක් කිරීම සම්බන්ධයෙන් මේ අවස්ථාවේ පොලිසිය විසින් අධිකරණයේ ගොහින් තහනම් නියෝගයක් ලබාගෙන අවිල්ල තිබෙනවා. ඒ තහනම් නියෝගය ඔවුන්ට දැනුම් දීලා තියෙනවා. දැනුම් දීමෙන් පසුත් එසේ විසුරුවා නොගොස් ඉවත් කිරීම සඳහා පොලිසිය දරන උත්සාහයේදී ප්‍රථම පහර දීම් කර තිබෙන්නේ ඒ අදාළ සංවිධානවල සිටි පුද්ගලයන්ය කියන එක පටිගත කරන ලද ඡායාරූපවල තිබෙන බව පැහැදිලි කරා. එවන් තත්ත්වයක් මින් පසුව ඇති නොවන ආකාරයට ජනාධිපතිතුමා නියෝග කළ මොනම හේතුවක් නිසාවත් පහර දීම් නොකර කොරෝනා වසංගත කාල පරිච්ඡේදය තුරදී ඒ ඇතිවන තත්ත්වයන්ට අදාළ පාර්ශ්වයන් ගෙනිලා දින 14 කෝ 21 නිරෝධායන කාලයකට යටත් කිරීම තමයි කරන්නට වෙන්නේ. අධ්‍යාපන ඇමැතිතුමා පාසල් සිසුන්ට ලබන වර්ෂයේ සිට නිනැඳුම් ලබා දීමේ ක්‍රමවේදය වෙනස් කළා. වවුචරයක් මගින් කළේ
මුදල් ප්‍රමාණයක් තමයි ලබා දුන්නේ. දීර්ඝ වශයෙන් මේ රටේ කර්මාන්ත රෙදිපිලි ඇඟලුම් ඇතුළු සියලු කර්මාන්ත වැටුණානේ. කොරෝනා වසංගතයේ කරන කොටගෙන ඔවුන්ට ආදායම් මාර්ග හිමි වුණා. ඔවුන් සියලු දෙනාම එකතු වෙලා අමාත්‍යතුමත් එක්ක සාකච්ඡා කරලා තිබෙනවා. මේ Tamanට ඇනවුම දුන්නොත් අවශ්‍ය රෙදි ප්‍රමාණය නියත වශයෙන් මේ රට තුල නිෂ්පාදනය කළා දෙනවා කියලා. ඒ සාර්ථක ලෙස කළොත් අකණ්ඩව ඒ ක්‍රමයේ ක්‍රියාත්මක කරන් යන්න මේ වර බිලියන 2කට වඩා වැඩි මුදලක් මේ සඳහා වෙන් කළ තිබුණා ප්‍රසන්න රණතුංග අමාත්‍යතුමා සංචාරක කර්මාන්තයට අවශ්‍ය සාහන සැපීම සඳහා වෙන කැබිනට් පත්‍රිකාවක් ඉදිරිපත් කළා සංචාරක කර්මාන්තයේ සේවක වැටුප් ආධාරක යෝජනා ක්‍රමයේ උපයෝගිතා බිල්පත් ගෙවීමේ සාහනේ සංචාරක කර්මාන්තය ආසිත වාහන කල්බදු ලබා දී ඇති සාහනේ යනාදී වශයෙන් ඒ ක්ෂේත්‍රයට අදාළ සාහන රැසක් දෙන්න අමාත්‍යතුමාට අනුමැතිය ලබා දුන්නා කැබිනට් මණ්ඩලයේ විසින් එක්සත් ජාතික පක්ෂයේ සහ සමගි ජන බලවේගයේ පිරිස් ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණට ඉදිරියේදී එක්වනු ඇති බව හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී අනුරාධ ජයරත්න මහතා පවසනවා. එයද කොළඹදී පැවති මාධ්‍ය හමුවකදී. සජිත් ප්‍රේමදාස මහත්තයා දෙවනි පරාජය ලැබමින් පවතිනවා. මොකද පළවෙනි පරාජය තුමා ජනාධිපතිවරණයට ඉදිරිපත් වුණා ලක්ෂ ගානක් අති දැවැන්ත පරාජයක් එයා ලබා ගත්තා. දැන් පහුගිය දිනේ මංගල සමරවීර අමාත්‍යවරයා සමගි ජන බලවේගයෙන් ඉවත් වෙලා ඒ මැතිවරණයට ඉදිරිපත් වෙන්නේ නැතුව එතුමා ඉවත් වුණා. ඒ වගේම දැන් ඊයේ දිනේ ගන්නකොට ගාල්ලේ අම්බලගොඩ ප්‍රාදේශීය සභාවේ හිටපු විපක්ෂ නායකතුමා ඉවත් වෙලා ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණට එකතු වුණා. අවසානයේ සමගි ජන බලවේගයේ සහ එක්සත් ජාතික පක්ෂයේ කීයද ඉතුරු වෙන්නේ කියලා ඔබතුමාලට බලා ගන්න පුළුවන්කම ලැබේ. ඒ නිසා ඔබතුමාලා පුදුම වෙන්නේපා හෙට දිනේදී රවි කරුණානායක හිටපු මුදල් ඇමතිවරයා ඇවිල්ලා ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ සමාජිකත්වය ගත්තත් අපි මේ සියලු දෙනාට මතක් කරනවා වැරදිකාරයෝ වංචාකාරයන්ට මේ සමාජිකත්වය අරන් අපිට එකතු වුණා කියලා ඒ වගේම බේරෙන්න ලැබෙන්නේ නැහැ කියන පණිවිඩය විතරක් අපි මේ සියලු දෙනාට ලබා දිය යුතුව තියෙනවා. UMP ඉන්න ජනතාව අපි ගම් වල ඇවිදිනකොට අපි දන්නවා ඒගොල්ලන් මේ ටෙලිෆෝන් කතාව දන්නේ නැහැ. ඒගොල්ලෝ අලිය ලකුණු දන්නේ ඒක රනිල් වික්‍රමසිංහ හොඳට දන්නවා. ඒක නිසා ඒ උපක්‍රමයේ තමයි දැන් මේ පාවිච්චි කරමින් යන්නේ. මංගල සමරවීර මේ පැහැදිලිව එයාගේ අරමුණ පීතර විදියට මේ එක්සත් ජාතිපක්ෂයේ ලයිස්ට්ුවේ මන්ත්‍රීවරයෙක් වශයෙන් නැවත වතාවක් පාර්ලිමේන්තුවට එන්න පිළිබඳව සැකයක් තියෙනවා. සාමාන්‍යයෙන් ලෝකයේ සෑම රටකම විපක්ෂයේ උත්සාහ කරන්නේ නිරන්තරයෙන් මැතිවරණ ඉල්ලලා වුන් සටන් කරන්න. ශ්‍රී ලංකාවේදී අපි දකින්නේ විපක්ෂය ඔවුන්ට මැතිවරණ අවශ්‍ය නැහැ. ඔවුන්ට ඕනේ මේ ඡන්දය කල් දාගෙන ඔවුන් ඉන්න තැන ඉඳගෙන ඒක වැජමෙන්. මම හිතන්නේ ඒ නිසාම රටේ ජනතාවට මේ අය එපා වෙලා තිබුණ අවස්ථාවක තමයි මේ මහ මැතිවරණය තියන්න කටයුතු කරන්නේ. නියත වශයෙන්ම සමගි ජන බලවේගයේ බහුතර ජනවරමින් ජයග්‍රහණය කරන බව හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී බුද්ධික පතිරණ මහතා පවසනවා. එයද කොළඹදී පැවති මාධ්‍ය හමුවකදී. සමගි ජන බලවේගයේ මාතර දිස්ත්‍රික් කණ්ඩායම් නායකයා ලෙස කටයුතු කළ හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී මංගල සමරවීර මහතා පසුගිය නවවනදා මැතිවරණ කටයුතු වලින් ඉවත් වීමට ගත් තීරණයත් සමග එම පුරප්පාඩු වූ මාතර දිස්ත්‍රික් කණ්ඩායම් නායකත්වයේ සඳහා හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී බුද්ධික පතිරණ මහතා අදපත් කරනු ලැබුවා. ඒ සමගි ජන බලවේගයේ නායක සජිත් ප්‍රේමදාස මහතාගේ මූලිකත්වයෙන් මැතිවරණයේ පැවැත්ම පිළිබඳ දින නියම කිරීම මේ විපක්ෂයේ කුමන්ත්‍රණයක්. අපි මැතිවරණ කොමිසමත් එක්ක එකතු වෙලා මේවා කල් දැම්මයි. එවැනි කතා කියමින් සමහර වෙලාවලට මැතිවරණ කොමිසමට තර්ජනාංගුලිය මාධ්‍ය හමු පවත්වමින් රජයේ සමහර නියෝජිතෝ පැවැත්තුවා. ඉතා පැහැදිලිව මැතිවරණ කොමිසමට අපි මොනම කරකින්වත් බලපෑම් කළ නැහැ. නමුත් ආණ්ඩුව චේතනාන්විතව එහෙත් වක්‍රව මැතිවරණ කොමිසමට විවිධ තර්ජන සිද්ධ කරා. විපක්ෂය විදියට මීළඟ ආණ්ඩුව පිහිටවන්නේ නියත වශයෙන්ම සමගි ජන බලවේගයයි කියන දැඩි විශ්වාසයත් එක්ක අපි තා පැහැදිලිව කියනවා අගෝස්තු මාසයේ 6 වෙනිදා හවස වෙනකොට මේ රටේ බහුතර ජනතාවගේ වරමින් සජිත් ප්‍රේමදාස මැතිතුමාව අගමැති පුටුවේ වාඩි වෙලා ඊළඟ ආණ්ඩුව හදන ගමන. එසා ඒ ගමනට තමයි අපි සුදනමින් ඉන්නේ. ශ්‍රී ලංකාව හා චීනය එක්ව කටයුතු කිරීම තුළින් දෙරට තුළ ආර්ථිකය නංවාලීමට හැකිවන බව ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ සභාපති මහාචාර්ය ජේල් පීරිස් මහතා පවසනවා. COVID-19 වෛරස පාලනය කිරීම සම්බන්ධයෙන් ශ්‍රී ලංකාවේ පක්ෂ කිහිපයක් සහ චීනයේ කොමියුනිස්ට් පක්ෂ සමාජිකයන් අතර අන්තර්ජාලය හරහා පැවති අදහස් හුවමාරුවකදී ඒ මහතා මේ බව පැවසුවා.
COVID-19 රෝගය පාලනය කිරීම සම්බන්ධයෙන් ශ්‍රී ලංකාවේ පක්ෂ කිහිපයක් සහ චීනයේ කොමියුනිස්ට් පක්ෂ සමාජිකයින් පිරිසක් අතර අන්තර්ජාලය හරහා අදහස් හුවමාරු කර ගැනීමක් අද සිදු වුණා. මෙහිදී ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ නියෝජනය කරමින් එහි සභාපති මහාචාර්ය ජී.එල්. පීරිස් මහතාද, එක්සත් ජාතික පක්ෂය නියෝජනය කරමින් නවීන් දිසානායක මහතාද, ශ්‍රී ලංකාවේ කොමියුනිස්ට් පක්ෂය නියෝජනය කරමින් දේව් ගුණසේකර මහතාද, ශ්‍රී ලංකා නිදහස් පක්ෂය නියෝජනය කරමින් දයාසිරි ජයසේකර මහතා ඇතුළු තවත් දේශපාලන පක්ෂ නියෝජිතයින් සහ චීනයේ කොමියුනිස්ට් පක්ෂ නියෝජිතයින් අතර අදහස් හුවමාරුව සිදු කෙරුණා. කොවිඩ් රෝගය පාලනය කිරීම සඳහාගත් ක්‍රියාමාර්ග, කොවිඩ් රෝගය මැඩ පැවැත්වීමෙන් පසුව ශ්‍රී ලංකාව කෙසේ දියුණු කරන්නේද යන්න ආදී කරුණු රසක් දෙරටේ නියෝජිතයින් අතර සාකච්ඡා කෙරුණා. මේ උපද්‍රවයේ සමග අපිට සෑහෙන කාලයක් මුළු ලෝකයේම ජීවත් වන්නට සිදු වෙනවා. ඉතින් චීනයේ අත්දැකීම් වලින් අපිට ඉගෙන ගන්න පුළුවන් පාඩම් මොනවාද? ශ්‍රී ලංකාවේ කෝටාවේ රාජපක්ෂ ජනාධිපතිතුමා මහින්ද රාජපක්ෂ අගමැතිතුමා ත්‍රිවිධ හමුදා අපේ විශේෂඥ වෛද්‍යවරුන් පොලිසිය සමග ඉතාමත් ප්‍රශංසනීය ලෙස මේක පාලනය කළා. ඉතින් මේ පිළිබඳ ලොකු උනන්දුවක් උද්‍යෝගයක් චීනයේ තියෙනවා. අපි කොහොමද මේක කරේ? ඒගොල්ලන්ටත් ඒකෙන් යම් යම් දේවල් ආදර්ශයක් හැටියට ගන්නට පුළුවන්. ඉන්පසු COVID-19 හැමදාම තියෙන්නේ නැහැ. දැන් ඒක ක්‍රමක්‍රමයෙන් අපේ රටෙන් තුරන්ව බයි තියෙන්නේ. හැබැයි ඊට පස්සේ දැවැන්ත අභියෝගයක්. ඒ කියන්නේ ආර්ථිකයේ යලි ප්‍රාණවත් කිරීම. ඒකට මොනවද තියෙන ක්‍රමවේද? ඒ සම්බන්ධයෙන් චීනයයි ලංකාවයි අත්වැල් බැඳගෙන එකට වැඩ කිරීමෙන් රටවල් දෙකටම විශාල ප්‍රයෝජනයක් ලබා ගැනීමට පුළුවන් බව පැහැදිලි වෙනවා. වත්මන් ආණ්ඩුව මැතිවරණ පොරොන්දු ලබා දෙමින් ජනතාව රැවටීමකට ලක් කරන බව සමගි ජනබලවේගයේ කාන්තා නියෝජිතවරියන් පවසනවා. යද කොළඹදී පැවති මාධ්‍ය හමුවකදී. ඒ පළවෙනි 5000 කිසිම තත්ත්වයක් තරාතිරමක් නැතුව දුන්නා. දෙවනි 5000 ඊයේ පෙරේදා වෙනකොට සමෘද්ධිලාභීන්ට දීලා ඊට පස්සේ ආබාධිත වැඩිහිටි දීමනායට දීලා පරම පොරොත්තු ලේකණේ ඉන්න අයට දීලා සමහර අනුපවුල් වලටත් දීලා තියෙනවා. අපි අහනවා මේ 5000 ආපහු රජයට අය කරගන්නවද නැද්ද කියන එකට අපිට උත්තරයක් දෙන්න කියලා. අද වෙනකොට පාරේ මිනිසුන්ට ගහලා මරණ තත්ත්වයක් කොහොම මේ රටේ නීති? සියලුම දිනු ලෝකේ රටවල් වල හැමදැනම CCTV තියෙනවා ප්‍රිසන් එකේ. වන්දනාගාර අපේ රටේ විතරයි ව නැත්තේ. ඉතින් මම ඔබතුමාගෙන් ඉල්ලීමක් කරන ජනාධිපතිතුමා විදිහට අඩුම ගානේ වැනි පිටින්වත් පටන් ගන්න. එතකොට CCTV දැම්මයින් පස්සේ තේරුම් ගන්නේ කවුද මේ වලට ඇත්තටම සම්බන්ධ වෙලා තියෙන්නේ. අඩුම ගානේ මේ වැඩේ හරි නවත්තා. මේ වැරදි වැඩ කරන කාරේ නවත්තයි. දැන් ඒ කියන්නේ මේ ආණ්ඩුවට සල්ලි නැද්ද? මේක ඇත්තට එළියට කියන්න ඕනේ අපිට සල්ලි නැහැ කියලා. හරි සල්ලි නැත්තම් අර අර දෙනවා කිව්ව රැකියා ලක්ෂය දෙන්නේ කොහොමද? එහෙම ඡන්ද පොරොන්දුවක් මේ වෙනකොට දීගෙන යනවා. මේ රටේ තරුණයන්ව රවට්ටමින් යනවා. මේ රජයේ සේවකයන්ගේ වැටුප කපා ගන්න හදන ආණ්ඩුව කිලෝමීටර් ලක්ෂයක පාරවල් හදන්න යනවා. ඒතර ඒවට සල්ලි කොහෙන්ද කියන එක කියන්න ඕනේ ජනතාවට. සියලුම රටවල් මානව හිමිකම් කඩකිරීමක් විශේෂෙහි තමන්ගේ මතය පළ කරන්නට සාමාන්‍ය සිවිල් ජනතාවට ඉඩ ප්‍රස්තාව ලබා දුන්නා නම්, එතන කිසිම ප්‍රචණ්ඩකාරී තත්ත්වයක් ඇති නොවුණා නම් මේක මැඩපෙවත්වීමට රාජ්‍ය මර්ධනය පාවිච්චි කළේ ඇයි කියන කාරණේ. දැන් අපිට නැවත සිහිපත් වෙනවා රතුපස්වල සිද්ධිය, කටුනායක ඇතිවෙච්ච සිද්ධීන්. මේ ඒ ඉතිහාසයේද නැවත අපි ඉදිරියේ මේ පේන්න පටන් ගන්න. ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය අවසන් රාත්‍රී 9:35ට නැවුම් තොරතුරු සමගින් යලි හමු වෙමු. සුබ සන්ධ්‍යාවක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.